ඕනම වාහනයක මොඩිෆිකේෂන් ටිකක් කරන එක අද වෙනකොට ගොඩක් දෙනෙක්ගේ ට්‍රෙන්ඩ් එක වෙලා. ඉතින් US මොඩිෆිකේෂන්ස් වල අපි අද පෙන්වන්න යන්නේ අඩු වියදමකින් වාහනයට සුපිරි පෙනුමක් ගන්න විදිහ. මේකට අපි සාමාන්‍යයෙන් කියන්නේ කාර් කෝඩ් ලයිට් කියලා. මේක ඩෑෂ්බෝඩ් ලයිට් එකක් විදිහට පාවිච්චි කළාට ඊට අමතරව අපිට ඕන නම් දොරවල් වලට, සීට් වලට අපිට ලස්සන විදිහට මේ ලයිට් එක දාගන්න පුළුවන්. මේ අපි පෙන්වන්නේ අපේ US workshop එකේ මේ ලයිට් එක ඉන්ස්ටෝල් කරපු වාහන වලින් ටිකක්. Mazda RX-8, Lanka CK2 වගේ modifications කරපු ස්පෝර්ට්ස් කාර් වලට මේ ලයිට් එකෙන් අමුතුම ලස්සනක් දෙන්න පුළුවන්. දැන් ගොඩක් අය පුරුදු වෙලා ඉන්නවා modifications කරන වාහන වලට මේ ලයිට් එක යූස් කරන්න. මොඩිෆිකේෂන්ස් කරපු ස්පෝර්ට්ස් වාහන වලට විතරක් නෙවෙයි Nissan Caravan, Toyota Tacoma වගේ කොමන් වාහන වලටත් මේ ලයිට් එකෙන් අමුතුම ලස්සනක් දෙන්න පුළුවන්. blue, ice blue, red, green, orange, yellow, white වගේ පාට වලින් අපිට මේ ලයිට් පටිය ගන්න පුළුවන්. මේකේ ඉන්නේ මීටර් 3 නැත්නම් මීටර් 5 රෝල් වලින්. හැබැයි මේ රෝල තනින් තන කපලා පාවිච්චි කරන්න නම් හැකියාවක් නැහැ. ඒ වගේම තමයි මේක හයි කරගන්න එකත් ටිකක් සීරු මාරුවට කරගන්න ඕන වැඩක්. පළපුරුදු කාර්මිකෙක් ලවා කරගන්නවා නම් ප්‍රශ්නයක් නැතුව වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉස්සරහට US modifications වල අපි දිගටම මේ වගේ වීඩියෝස් වලින් ඔයාලත් එක්ක එකතු වෙනවා. ඒ නිසා අපේ channel එක subscribe කරලා තියාගන්න. bell button එක ඔබලා notifications on කරගන්න. like කරන්න. යාළුවොත් එක්ක share කරගන්න. ආයෙත් දවසක හම්බ වෙමු.